හායි යාළුවනේ, ඔයාට කවදා හරි හිතිලා තියෙනවද ඔයා කොච්චර try කළත් ලයිෆ් එකේ එකම තැනක හිර වෙලා කියලා? දවස පුරාම වැඩ, ඒත් හිතට කිසිම සතුටක් නැද්ද? සෝෂල් මීඩියා වල අනුන්ගේ බොරු ෂෝ බලලා තමන්ගේ ජීවිතය ගැන කලකිරෙනවද? ඇත්තටම මම දන්නවා ඔයාට දැනෙන දේ. මොකද මමත් කාලයක් ඔය තැනම හිටපු කෙනෙක්. හැබැයි අද මම මේ කියන්න යන දේ අහලා ඔයාට පුළුවන් ඔය ඉන්න තැනින් අඩියක් හරි ඉස්සරහට එන්න. සෑහෙන මහලි, මගේ නම ජෝර්ජ්. මම ඔයාට අරන් ආවේ ලෝක ප්‍රකට The Subtle Art of Not Giving a පොතේ තියෙන ඒ මාරම ලස්සන පාඩම. මේක නිකම්ම නිකම් පොසිටිව් තින්කින් නෙවෙයි යාළුවා. මේකෙන් මම ඉගෙන ගත්තා ජීවිතේ වේදනාවන් වලට නිර්භීතව මුහුණ දෙන හැටි. මම ඔයාට කියන්නේ හැම ප්‍රශ්නයක් කළම වද වෙන්න එපා යාළුවා. ඔයා ඇත්තටම වටින දේ විතරක් තෝරාගන්න. අනිත් අය හිතන දේ අපි වැඩක් නෑ යාළුවා. මම දන්නවා මේ ගමන තනියම යන එක ලේසි නෑ කියලා. ඒත් මතක තියාගන්න. ඔයාගේ ලොකුම ශක්තිය ඉන්නේ ඔයාගේ ඇතුළෙම. මම ඉන්නවා ඔයාට පාර පෙන්වන්න. මුලින්ම ඔයා අතේ තියෙන ෆෝන් එක පැත්තකින් තියන්න. පොඩ්ඩක් ඉන්න, දැන්ම තියන්න එපා. තව විනාඩි 10කින් ෆෝන් එක පැත්තකින් තියන්න. මේ වීඩියෝ එක බලලා ඉවරලා දැන්ම වැඩ ටික පටන් ගන්න යාළුවා. සාර්ථක මිනිස්සු කියන්නේ සුපිරි බලයක් තියෙන අය නෙමෙයි. මම වගේම ඔයා වගේම තමන්ගේ කාලය නාස්ති නොකර පිළිවෙලකට මැනේජ් කරන මිනිස්සුන්ට තමයි සාර්ථක මිනිස්සු කියන්නේ. හරි. දැන් එහෙනම් අපි වැඩේට බහිමු. මම මගේ ජීවිතය වෙනස් කරගන්න පාවිච්චි කරපු හැබිට් ට්‍රැකර් එක මෙන්න. ඔයා කරන්න ඕනේ පුරුදු ටික අදම සටහන් කරන්න. මේ බලන්න, හැමදාම කරන පොඩි වැඩේට හරි ලකුණක් දාද්දි ඒ එන සතුට මාරයි. ඒක කියන්න වචන වලට කියන්න ගොඩක් අමාරු. ඒක ඔයා කරලම බලන්න ඕනේ. ඒක ඔයා ඔයාටම දෙන පොරොන්දුව. හරිද? කෙහලකින් ඔයා දකීවි වැඩ කර නැති රණ්ඩු ඕපදූප වලින් ඈත් වෙලා ඔයා පොතක් කියවනවා, තමන්ගේ දැනුම වැඩි කරගන්න සාර්ථක කෙනෙක් වෙලා ඉන්නවා. එතනින් නතර වෙන්න එපා යාළුවා. ඔයාගේ ශරීරය ගැනත් හිතන්න. දිනපතා ව්‍යායාම කරන්න. හැබැයි මචං මේ ගමන හැමදාම ලේසි වෙන්නේ නෑ. ඒක ඔයත් දන්නවා, මමත් දන්නවා. පාට වැටෙන අධෛර්ය වෙන දවස් එයි. අන්න ඒ වෙලාවට මම කියු දේවල් මතක තියාගන්න. කවුරුත් ඔයාව වැටෙද්දි අල්ලගන්න නැත. ඔයා ඔයා වෙනුවෙන් නැගිටින්න ඕනි යාළුවා. මොකද මේ වගේ ලයිෆ් එක මෙන්න මේ විදිහට දිගටම උත්සාහ කළොත් දවසක ඔයාටත් මම වගේම කන්ද මුදුනට ගිහින් නිදහසේ හුස්ම ගන්න පුළුවන් වේවි. මං කිව්වොත් වගේ ඔයාටම කියලා වැලියු එකක් දෙන්න. මේ පොතෙන් කියලා දෙනවා ඔයාට කොච්චර ඔයා වැලියු එකක් දුන්නද ඔයාට අනිවාර්යෙන් ඉම්ප්‍රූව්මන්ට් එක බලන්න පුළුවන් වෙන කියලා. සාර්ථකයි කියන්නේ අනුන්ට පේන්න කරන දෙයක් නෙමෙයි. තමන්ට තමන් ගැනම ආඩම්බරයක් හිතෙන දෙයක්. ඉතින් යාළුවා අදම පටන් ගන්න. ඔයාට මේක කරන්න පුළුවන්. හැමදාම කියනවා වගේ උඹ මෙහෙට කරන්න අනිත් දේ කරන්න එක්කම ඉතින් හරි නෙමෙයි වෙලාව කුරෑරිලා කරනවා. ඔයා කියන එක නවත්තන්න යාළුවා. දැන්ම පටන් ගන්න. ඔයාගේ ලයිෆ් එක ඔයාගේ අතේ තියෙන්නේ. දැන්ම පටන් ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ හම්බ වෙනකන් හැමෝටම good luck. මගේ නම ජෝර්ජ්..